මගේ පොතින් එහා ලෝකය. පොතකට සීමා නොවූ සරසවි කතුවරුන්ගේ කතාබහ සමගයි ඔබ එක්කාසුව සිටින්නේ. අද දවසේ අපත් සමග සම්බන්ධ වෙනවා. තමාගේ කතාවෙන් 50%ක්වත් සම්පූර්ණ වුණාට පස්සේ තමාගේ කතාව චරිත පිළිබඳව 50%ක්වත් තෘප්තිමත් වුණාට පස්සේ කතා ලියන අපේ අරුමැසි කතාකාරිය සම්මානනීය ලේඛිකා නීතිඥ විරාජිනී තෙන්නකෝ. අයිබෝන් ඔබට. අයිබෝන් සඳලි. ඉතින් ගැහැණුන්ගේ හා පිරිමින්ගේ ආත්මීය භාෂණයන් කතා තුළට ගෙන එන්නේ මේ කතුවරු. ඉතින් මං ඔබෙන් මුලින්ම විමසන්න කැමති කොහොමද මේ ලියන්න ප්‍රවිෂ්ට වුනේ? ඔව් ඇත්තටම 2016 තමයි මගේ පළවෙනිම කෙටි කතා පොතක් නිකුත් වෙන්නේ. සන්තව ප්‍රකාශනයක් විදිහට අච්චාරු සහ තවත් කතා කියලා. ඊට පස්සේ තමයි මකරානන්දේ පළවෙනි නවකතාව විදිහට 2019 වර්ෂයේ ලියවෙන්නේ. ඉතින් බොහොම මෑතක මේ ශාස්ත්‍රයට එක්වෙච්ච ලේඛිකාවක් මම. එතකම මම පොත් කියෙව්වා. ඊට පස්සේ තමයි මම ලේඛනයට පිවිසෙන්නේ. මකරානන්දේ ඔබේ පළමු නවකතාව 2019 රාජ්‍ය සාහිත්‍ය සම්මාන සහ විද්‍යෝදය සම්මාන දිනා ගන්නා හොඳම නවකතාව. ඉතින් මේ කතාව අතීත වැව්ගම් පත්තුවෙන් ආරම්භ වෙලා වර්තමාන නෙළුම් කුළුණ දක්වාම විකාශනය වෙනවා. මේ නවකතාවට මොකක්ද ඇත්තටම නිමිත්ත වුනේ? එතන මම ඒක සඳහන් කියලාත් තියෙනවා මගේ පෙරවදනේ පසුවදනේ පොඩි නිමිත්තක් ඇත්තටම. ඉතින් ඒක මම දකිනවා මේ ත්‍රිකුණාමල ප්‍රදේශයේ මම සංචාරයක යෙදෙන විට මේ කුඩා දරුවෙක් පාසලක ඉන්න අපි අතර මේ යන්නේ පාසලට මේ උන්ට අපි පොත් කට්ටල ටිකක් අරගෙන යනවා. ඉතින් තමයි මට මොන ගැහෙන්නේ මේ කුඩා දරුවා. ඊට පස්සේ එයාගේ වම් කනේ කරාබුවක් මම දකිනවා. පස්සේ මම අහනවා මේ එතන ඉන්න විදුහල්පතිතුමාගෙන් මොකද ඒක සුවිශේෂී දෙයක් මම ඊට කලින් එහෙම දැකලා නැහැ. ඉතින් එතෙන්දී එතුමා කියන කාරණේ ඔස්සේ තමයි අතට මම මේ පසුබිම හදාගන්නේ මේ මකරානන්දේ නවකතාවට. ඉතින් ඒකට ඉතින් අතු ගංගක් සෑහෙන ප්‍රමාණයක් එකතු වෙලා තමයි මේ ගඟ හැදෙන්නේ. මේ මකරානන්දේ කතාව ගත්තහම ජාතක කතාවේ ආభాෂයක් තියෙනවා දෝ කියලා මට හිතෙනවා. මොකද මේ කුකුරුමාන කතාවස්තුව, මකර චෝර කතාවස්තුව, ඒ වගේම තඹරතූප කතාවස්තුව කියලා කතාවස්තු තුනකින් තමා මේක ගොඩනැගිලා තියෙන්නේ. ඒ වගේම සේපාල කියන චරිතය තමා මේ කතාව ලියන්නේ රණවීරගේ ආරාධනාවෙන්. රණවීර තමා මේ පොත් ලියන්න මොහුව පොළඹවන්නේ. ඇත්තටම සේපාල හිතලා තිබුණ නැහැ නවකතාවක් ලියන්න. සේපාල හිතුවේ මේක වෙන කෙනෙකුට දීලා ලියන්න ඕනි කියලා. නමුත් සේපාල ලියනවා රණවීරගේ ආරාධනාවෙන්. ඇත්තට මේක ඉතාමත් සාර්ථකව ඔහු කතාව ලියනවා. ඒ වගේම මේ කතාවේ නෙළුමට සුවිශේෂී තැනක් දීලා තියෙනවා. අතීත වැව්ගම්පත්තුවෙත් ඒගොල්ලෝ නෙළුම් මාලා ගොතන ඒ වැඩ ක්‍රියාත්මක කරනවා. ඒ වගේම පද්මශ්‍රී පද්ම කියන නම ඇතුළෙත් නෙළුම තියෙනවා. ඒ වගේම ඔහුගේ ආයතනයටත් නෙළුම සම්බන්ධ වෙලා නෙළුම් කුළුණ දක්වාම නෙළුමේ විකාශනයක් තියෙනවා. මොකද මේ නෙළුමත් එක්ක තියෙන සම්බන්ධය සහ ජාතක කතාවත් එක්ක මේ තියෙන සම්බන්ධය. ඔව් ඇත්තටම නෙළුම කියන කාරණය ගත්තහම මේ සඳනි අපි පොඩි කාලේ ඉඳලම අහලා තියෙන්නේ නෙළුම කියන්නේ අර මඩ තැවරිලා පොට්ටුව ඒ මඩ තුලින් උඩට ඇවිල්ලා වතුරෙන් උඩට ඇවිල්ලා මේ බොහොම ලස්සනට පිරිසිදුව පිපෙන පාරිශුද්ධ දෙයක් විදිහට සහ විවිධ සංකේත වලට මේ ඉස්සර ආදි කාලේ ඉඳලම අතීතයේ ඉඳලම අපේ සංස්කෘතිය හා බැඳිච්ච දෙයක් නෙළුම කියලා කියන්නේ. ඉතින් ඒකද මට කියන්න අවශ්‍ය වුණේ ඇත්තටම මේ ඒක ඒ විදිහට පිරිසිදුව උඩට ඇවිල්ලා මතුවෙලා වර්තමානයේ වෙනකොට කොහොමද ඒකේ විකාශනය කියන කාරණේ. කියන්නේ ඒක කොච්චර වෙළඳ මාධ්‍යයක් බවට පත් වෙනවද? එතකොට ඒක කොච්චර මිනිස්සුන්ගේ මේ යටි අරමුණු වෙනුවෙන් පාවිච්චි වෙනවද? එතකොට ඒකේ අර ස්වභාවිකත්වය කියන දේ කොච්චර නැති වෙලාද කියන කාරණේ තමයි මට ඒක යටිපෙලක් විදිහට ගේන්න අවශ්‍ය වුණේ. එතකොට අර ඔබ අහපු ඊළඟ ප්‍රශ්නේ මේ ජාතක කතා සම්බන්ධව මේ ඒක මම මේ ඇත්තට මේක කළේ අපි මේ කතන්දර අහන්න ආස ජාතියක් සහ අපිට කතන්දර අහන්න පුරුදු කරපු ජාතියක් පොඩි කාලේ ඉඳලම.
ජාතක කතා කියවනවා ඉස්සර ජාතක කතා පොත කියවනවා පන්සල්වල මම අහලා තියෙනවා. ඉතින් ඒකෙන් අපි හරිම මේ තෘප්තිමත් වුණු જાතියක් මේ කතන්දර අහලා. ඉතින් ඒක නිසා මට අවශ්‍ය වුණා ඒ ආభాෂය පොතට අරගෙන එන්න. මේ මකරානන්දය ගැන කතා කරද්දී සෝමා කියලා චරිතයක් ඉන්නවා. ඇය ආදරය කරන රතුපතුල් අයිතිකාරයට සෝභා සම්පන්න රතුපතුල් අයිතිකාරයට. ඉතින් මේ සෝභා සම්පන්න රතුපතුල් අයිතිකාරයා වෙනුවෙන් සෝමා කියනවා බලියක් නටාපන්. අපි ඒ ගැනත් කතා කරමු. ඔව් ඒක ඇත්තටම මේ අද වෙන විටත් මට ලියවිලා තිබුණ මගෙන් ලියවුණු එකම ගීතය. ඉතින් ඒක ලියවෙන්නේත් 2019 මකරානන්දේ ඉන්නේ ඊට අවුරුදු මම හිතන්නේ 2ක විතර පස්සේ තමයි ඒ ගීතය ලියවෙන්නේ. ඒකෙන් කියවෙන්නේ අර ඔබ කිව්ව හරි සඳනේ. ඉතින් ඇයට අල්ලගන්න බැරි වෙච්ච ප්‍රේමය සහ ඇයට පරිපූර්ණ කරගන්න බැරි වෙච්ච ප්‍රේමය ගැන තමයි ඇය විසින් කරන ප්‍රකාශනයක් විදිහට තමයි මේ ගීතය ලියවෙන්නේ. සම්පූර්ණයෙන්ම ඇගේ චරිතය තමයි මෙතන මේ පිළිබිඹු වෙන්නේ ගීතේ. බොහොම ස්තුතියි ඒක මතක් කළාට. කැමිලියා ඔබේ දෙවැනි නවකතාව තේ එහෙම නැත්නම් වතුකම්කරු සටන මාධ්‍ය කරගෙන තමා කැමිලියා ලියවෙන්නේ. එතකොට මේක විශ්වීය කන්සෙප්ට් එකක් මම මේකේ දැක්කා. අර ඕනෑ අපි අර පරිවර්තන කෘතියක් කියවනකොට දැනෙන හැඟීම ඇත්තටම කැමිලියා තුලිනුත් මට දැනුණා. ඒ වගේම මේ කැමිලියා පොත ඇත්තටම ඔබ කා වෙනුවෙන්ද ලිව්වේ? කැමිලියා පොත ඒක අල්ලගන්න සියලුම පාඨකයන් වෙනුවෙන් මම ලිව්වේ. ඒ කියන්නේ ඒක කියවලා ඒකේ තියෙන ගැඹුර තේරුම් ගන්න, ඒකේ තියෙන දේශපාලනය තේරුම් ගන්න, ඒකේ තියෙන සාහිත්‍ය තේරුම් ගන්න සියලු දෙනා වෙනුවෙන්ම ලියපු පොතක්. ඉතින් අර ඔයා කිව්වා වගේම සඳනේ ඇත්ත. ඒක යුනිවර්සල්. මේක අපි එංගලන්තයට ගියත්, ඇමරිකාවට ගියත්, ඉන්දියාවට ගියත් මේක පොදු මාතෘකාවක් බවට පත් කරගන්න පුළුවන්. ඒ සියලු දෙනාගේම පොදු අත්දැකීමක් බවට පත් කරගන්න පුළුවන්. ඉතින් මම හිතුවට වඩා හොඳින් පොත මගේ පාඨක ජනතාව විසින් මේක පිළිගත්තා. පාඨක ප්‍රජාව විසින් මේ පිළිගත්තා. ඉතින් ඒක මට සතුටක්. මේ එහෙම තමයි උනේ කැමිලියාට. කැමිලියා පොත කියලා කියන්නේ ඇත්තටම 2024 රාජ්‍ය සාහිත්‍ය සම්මානය සහ ස්වර්ණ පුස්තක සම්මානය දිනු විශිෂ්ටතම නවකතාව. ඒ වගේම විද්‍යෝදය සාහිත්‍ය සම්මාන අවසන් වටය සඳහා නිර්දේශිත වූ කෘතියක්. ඉතින් මේ කෘතිය විශාල පර්යේෂණයක ප්‍රතිඵලයක්. මේ කෘතිය ලොකු පරිකල්පනයකත් ප්‍රතිඵලයක්. ඉතින් ඇත්තටම මේ කෘතියට එක මම දැක්කා මේ කෘතියට එක චෝදනාවක් කියන්න පුළුවන් එල්ල වෙලා තියෙනවා. මේ පිදුම තියෙනවා සිලෝන් තේ වෙනුවෙන් දිවිය කැප කළ සියලු කලසුදු මිනිස්සුන්ට කියලා. ඇත්තටම මේක තේවලට ලඝු කිරීමක් මේකෙන් දැනෙනවා කියලා චෝදනාවක් එල්ල වුණා. ඒ ගැන ඔබට මොකද හිතෙන්නේ? තේවලට ලඝු කිරීමක් ඇත්තටම සිද්ධ වෙන්නේ නැහැ. මොකද මේ මගේ පොතේ ඔය කැමිලියා පොතේ අවසාන වශයෙන් කියනවා මේ ඇනීටා මේ එන කතන්දරේ ඕනෑම අවුරුද්දක ඕනෑම මාසෙක ඕනෑම දවසක ඕනෑම ගෑණියෙකුට මිනිහෙකුට වෙන්න පුළුවන් දේවල් නම් දිනවලින් ඇති වැඩේ මොකද්ද කියලා. ඒක සම්පූර්ණයෙන්ම මේ කතාවේ අභ්‍යන්තරය ගැන කරන එළිදරව්වක්. එතකොට කොහෙත්ම මේක තේවලට ලඝු වෙන්නේ නැහැ. නමුත් පිදුමකින් පොතක් ලඝු කරන්න බෑ. පිදුමකින් පොතක් කවදාවත් සීමා වෙන්නේ නැහැ. නමුත් මම ඒක හරිම හෘදයාංගම වේ පිදුම ලිව්වේ. මොකද මම විශ්වාස කරනවා ඒ කාලේ සුදු අධිරාජ්‍යවාදය යටතේ අපි තේ වගාව අපේ ලංකාවට හඳුන්වලා දීලා සුදු ජාතිකයින් තමයි කඳුරට ප්‍රදේශකට ගිහිල්ලා මේ තේ වගාව ව්‍යාප්ත කරන්නේ. එතකොට ඔවුන් දකුණු ඉන්දියාවෙන් ඒ ජනතාව ගෙනහල්ලා මේ පදිංචි කරවලා ඔවුන්ගේ සේවකයන් විදිහට කම්කරුවන් විදිහට යොදා ගන්නවා. මම නිතර හිතපු දෙයක් සඳලී මේ ඒ කාලේ හැටියට දැන් අපි
අදටත් අපි නුවරඑළිය බණ්ඩාරවැල් පැත්තේ යනකොට හරිම දුෂ්කර ගම්මාන තියෙනවා අපි දකිනවා. දැන් අපි ඉන්නේ 2025 වර්ෂයේ. එතකොට හිතන්න පුළුවන් 1800 ගණන් වල 1901 වගේ කාලවල වල කොයි විදිහට මේ ප්‍රදේශයේ තියෙන්නේ නැද්ද කියලා. එතකොට හැම පාට කොහොම වුණත් මොන භාෂාව කතා කළත් මොන තරම් ධනවත් වුණත් දේශගුණය සහ ඒ ප්‍රදේශයට ආවේනික වෙච්ච දුෂ්කරභාවය කියන එක මේ දෙගොල්ලන්ටම බලපෑව එකම විදිහට. එහෙම නැතුව ඒගොල්ලන්ගේ හැම සුදු වුණා කියලා මේ දේශගුණය ඒගොල්ලන්ට විශේෂ ආකාරයකට හොඳ ආකාරයකට සැලකුවේ නැහැ. ඒක නිසා අර සේවකයින් අපි හිතමු යම් පමණකට ඒ තරමටම නොවුනත් සේවකයන් තරමටම නොවුනත් මේ සුදු ජාතිකයිනුත් ඇත්තටම මේ වෙනුවෙන් ඔවුන්ගේ විශාල දායකත්වයක් සිද්ධ වුණා. ඉතින් ඒක නිසා මට මෙතෙන්දී ඕන අමතක කරන්න බෑ. කොහොමටත් කිසිම නවකතාවකින්වත් කිසිම සාහිත්‍ය නිර්මාණයකින්වත් පිදුම තුලින් කවදාවත් අභ්‍යන්තරයේ කතාවේ තියෙන ඇතුළාන්තය ලඝුවීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඔව් අනිවාර්යයෙන්. එතකොට මේ මායා යථාර්ථවාදී රීතිය උපරිමව දැකපු කෘතියක් මම මේක. මට ගොඩක්ම දැනුණු තැන් තමයි අප්පන්ගේ මරණය සහ ඒ වගේම අම්බිකාගේ මරණය තුළ තේ කූඩය ඇයගෙන් ඉවත් කරන්න බැරි වෙනවා. අප්පන්ගේ ශරීරයත් එතනින් ඉවත් කරන්න බැරි වෙනවා. මෙච්චර විශාල පරිකල්පනයක් තියෙන විශාල පර්යේෂණ ප්‍රතිඵලයක් වෙච්ච මේ කැමීලියා වගේ කෘතියක් ලියන්න ඔබ කොහොමද ඉඩහසර වෙන් කරගත්තේ කාන්තාවක් විදිහට? ඒක මම අහන්න ඕනේ. මොකද දැන් අපි සාමාන්‍යයෙන් කියන්නේ වැඩ ඇරි වැඩට යති ගැහණුන් කියලා. එතකොට මෙතරම් විශාල පර්යේෂණ ප්‍රතිඵලයක් කැමීලියාත් වලින් දායාද කරන්නට ඔබ කොහොමද වෙලාව වෙන් කරගත්තේ? ඔව් ඒක හරි අසීරු කටයුත්තක්. නමුත් ඉතින් මේ අවශ්‍යතාවය තියෙනවා නම් ඕනම කෙනෙකුට ඒ වැඩේ කරන්න පුළුවන්. මේ මොකද එහෙම වුණොත් කවදාවත් කාන්තාවන් අතින් මුකුත්ම නිර්මාණයක් සිද්ධ වෙන එකක් නෑ. සාහිත්‍ය විතරක් නෙමෙයි අපි දන්නවා අපේ ලංකාවේ ඉන්නවා ඉතාමත් දක්ෂ සිනමාවේදිනියන්, ඒ වගේම වේදිකා නාට්‍ය ශිල්පිනියන්, නර්තනීයන්. ඔවුන් සියලු දෙනාම මේ තමන්ගේ සාමාන්‍ය දිනදා වැඩත් එක්ක තමයි සහ රාජකාරී කටයුතුත් එක්ක තමයි ඉතින් ඒවා කරගෙන යන්නේ. ඉතින් අවශ්‍යතාවය තමයි ඉදිරියට එන්නේ. ලියන්න ඕනි. එතකොට ඒකට ඉඩ හදා ගන්නවා කොහොමද. ඒ වගේම කෙටි කතාව ගත්තහම ඔබේ පළමු කෘතියත් කෙටි කතාවක්. ඊළඟට ඔබ ලියලා තියෙනවා අන්ධයා සහ සුරුට්ටු න්‍යාය කියන කෙටි කතාව. ඉතින් මේ කෙටි කතා ගැන ඔබේ අදහස් මොකක්ද? කෙටි කතාව නව කතාවට වඩා හත්පසින්ම වෙනස් සහ කෙටි කතාව හරි මේ අමාරුයි. නව කතාව වගේ නෙමෙයි. කෙටි කතාව කියන්නේ හරිම මේ දැන් නව කතාවක නම් අපිට අර 14 කොන පොලා පැනලා ලියන්න පුළුවන්. පළවෙනි පරිච්ඡේදයේ මොනවා හරි දෙයක් සිද්ධ වුණොත් ඒක පොඩ්ඩක් අපිට සමබර කරගන්න පුළුවන් ඊළඟ පරිච්ඡේදයේදී. නමුත් කෙටි කතාවක් කියන්නේ එහෙම දෙයක් නෙමෙයි. ඒක නිසා අර කෙටි කතාවක් තියෙනවා නිකන් කතාවට කියනවා තුවක්කුවක් පිටියට හේතු කරලා තිබුණොත් කෙටි කතාව අවසන් වෙනකොට ඒ තුවක්කුව පත්තු වෙන්න ඕන කියලා. කෙටි කතාව කියන්නේ ඒ වගේ දෙයක්. ඒක නිසා අනවශ්‍ය දේවල් මෙතනට එන්න බෑ කෙටි කතාව ඇතුළත. ඉතින් ඒක නිසා ඒක හරි මේ ඒක නිකන් ප්‍රහෙලිකාවක් විසඳනවා වගේ මට මගේ ඇතුළාන්තයෙන් මම කෙටි කතාවක් ලියනවා කියන්නේ මම ඒක හරිම නව කතාවක් ලියනට වඩා මම හරිම තෘප්තිමත් වෙන නිර්මාණ කාර්යයක්. ඉතින් ඒක පහසු නෑ. නමුත් මගේ කැමතිම විෂය අතර තියෙන කෙටි කතාව. හරි. එතකොට මේ දැන් තවත් මෙහෙම ලියන්න බලාගෙන කට්ටිය ඇති. ඔබ වගේම ඉඩහසර වෙන් කරගන්න උවමනාව ඇතිව ලියන්න බලාගෙන ඉන්න ඇති. ඉතින් ඒ වගේ ලියන්න බලාගෙන ඉන්න අයට ඔබට දෙන්න මොන හරි පණිවිඩයක් තියෙනවා නම් ඒ පණිවිඩය මොකක්ද? ඔව් මෙහෙමයි. ඔබට ලියන්න ඕනේ නම් ඔබ අනිවාර්යයෙන්ම හොඳ කියවන්නෙක් විය යුතුයි. හොඳට පොත් කියවන්න අවශ්‍යයි. ඉතින් ඒ හරහා තමයි ඔබ කොහොමද ලියන්නේ? එතකොට ඒ සැකස්මවල් හදාගන්නේ කොහොමද? එතකොට අපි අලුත් නව මානයන්ට යන්නේ කොහොමද? ඒ වගේම පරිකල්පනය දියුණු කරගන්නේ කොහොමද කියන කාරණය වෙනුවෙන් පොත්පත් කියවීම, වෙනත් අයගේ නිර්මාණ කියවීම
නවකතා විතරක් නෙමේ. විෂයානුබද්ධ පොත්පත් ඒක විද්‍යාව වේවා සමාජ විද්‍යාව වේවා ආගමික ග්‍රන්ථ වේවා මේ සියලුම දේවල් අතට හම්බෙන ඕනෑම දෙයක් කියවීම තමයි වැදගත්ම දේ. අංක 1. අංක 2 තමයි ඔබ යම්කිසි නිර්මාණයක් කළාට පස්සේ ඔබ නිර්මාණයක් කරන්න කලින් හරි අංක 2 ඔබ නිර්මාණයක් කරන්න කලින් ඔබට යම් වස්තු බීජයක් එනවනේ හිතට. එතකොට මේ වස්තු බීජයට පොඩ්ඩක් වර්ධනය වෙන්න ඉඩ දෙන්න. ඒක ආපු ගමන්ම ඒක ලියන්නේ නැතුව ලියාගෙන යන්නේ නැතුව ඒක මේ වර්ධනය වෙන්න ඉඩ දෙන්න. එතකොට ඒ තුලින් ඔබට ලොකු පරිකල්පනයක් නිර්මාණය කරගන්න පුළුවන්. සමහර විට ඔබ මුලින් හදාගත්ත වස්තු බීජයට වඩා හාත්පසින්ම වෙනස් වඩා සාර්ථක නිර්මාණයක් ඔබට එලි දක්වන්න පුළුවන් වෙනවා. ඒකත් අංක 2. තුන්වෙනි කාරණේ තමයි හදිසි වෙන්න එපා. හිමින් ලියන්න. ඒ වගේම ඔබ සමග ඔබේ වටේ ඉන්න බොහොම විශ්වාසවන්තයින් සමග මේ ඔබේ නිර්මාණය මුද්‍රණය කරන්න කලින් බෙදා ගන්න. බෙදාගෙන ඒගොල්ලන්ට කියවන්න දෙන්න. මොකද ඔබ නොදකින සමහර දේවල් ඔවුන් දකින්න පුළුවන්. එතකොට ඔවුන්ගේ උපදෙස් අනුව හොඳින් ඔබේ නිර්මාණය වඩාත් සකසා ගන්න ඔබට පුළුවන්. තව කාරණා කිහිපයක් තියෙනවා. එයින් එකක් තමයි මේ තමන්ට අත්දැකීම් තියෙනවානේ සඳනේ. අපි ලියන්නේ අත්දැකීම් හරහානේ. අපි අපේ පරිකල්පන ගොඩනගාගන්නේ අත්දැකීම් හරහා. එතකොට හැම අත්දැකීමක්ම මේ එක නිර්මාණයකට ඔබන්න යන්න එපා. එතකොට ඉතාමත්ම අසාර්ථක වෙනවා. මොකද ලංකාවේ තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි අපි සංස්කරණය කරන්නේ නැහැ අපේ ලියවිලි. එතකොට සංස්කරණය කරන්නේ නැතුනම අපි සාමාන්‍යයෙන් නිකන් කට වචනෙට කියන පොත් ගෙඩි ලියනවා. ඒක නිසා අර තමන්ටත් වැඩක් නැති අනුන්ටත් වැඩක් නැති දේවල් ලියවෙනවට වඩා හොඳයි තමන්ගේ කෘතිය සංස්කරණයකට ලක් කරගන්න පුළුවන්. ඒ සංස්කරණය කියන කාරණේ හරි වැදගත් වෙනවා. මම අර කලින් කියපු කාරණේ ඔබේ වටේ ඉන්න කීප දෙනෙකුට මේ පොත බෙදලා දෙන්න. ගොඩාක් සංස්කරණය වෙන අවස්ථා තියෙනවා හැම වෙලාවෙම. ඒ වගේම තමයි ඔබ මොන හරි අපි හිතමු දැන් නිර්මාණය කළා. මුද්‍රණය කළා. ඊට කලින් ඔබ පොතට හොඳ නමක් දාන්න. ඔබේ දරුවෙක්ගේ ලස්සන නමක් දාන්න. මම නම් කියන්නේ ඒවා හරි වැදගත්. සාපිට කවරේ. තාම වැදගත් මේ වගේ දේවල්. මොකද ඔබේ නිර්මාණය මුලින්ම ඇහැට යන්නේ ඔබේ පොතේ පිට කවරේ. ඒ නිසා අපි කොච්චර කිව්වත් පිට කවරෙන් මනින්න බෑ කියලා. නමුත් ඒක හරිම සුවිශේෂී අංගයක් නිර්මාණයකට. ඉතින් ඒක නිසා මෙන්න මේ කියන කාරණා ටික තමයි මම අදටත් පෞද්ගලිකව පිළිපදින්නේ මගේ නිර්මාණවලදී. මම හිතනවා ඒ ටික එක හොඳ නිර්මාණයක් දායාද කරන්න පුළුවන් වෙයි කියලා. දැන් මකරානන්දයෙන් අපිට තියෙනවා තවත් නිර්මාණයක් බලියක් නඩාපන්. දැන් ඔබ කැමතිද මේ ඔබේ කෘති වලින් ඔබ වඩාත් කැමති තවත් නිර්මාණ එළියට එනවා නම් මොන වගේ කෘති වලින්ද? කැමෙලියා වලින් ඇත්තටම මේක සිනමාවට එනවා නම් මම කැමතියි. මට සල්ලි තිබුණා නම් මම හැමතිස්සෙම කියන්නේ මට සල්ලි තිබුණා නම් මම මේකෙන් චිත්‍රපටයක් කරනවා කියලා. ඒක අවසානට මට එහෙම ඉතර ලොකු සල්ලියක් නැහැ. ඉතින් ඒක සිනමාවට නැගෙනවා නම් ඒක මගේ හීනයක් වෙයි. හීනේ හැබෑවක් වෙයි එහෙම වුණත්. මොකද ඒක හරි සිනමා රූපී නව කතාවක්. අන්න සිනමා අධ්‍යක්ෂකවරු නිෂ්පාදකවරු මේ බලනවා නම් ඔන්න හොඳ අවස්ථාවක් කැමෙලියා කෘතිය සිනමාවට නගන්න. තවත් එක දෙයක් තමයි මට අහන්න හිතුනේ මැඩම්ගේ ඊළඟ පොත කොයි කාලෙද එන්නේ ඊළඟ පොත ගැන ඉඟියක් අපිට ලබා දෙන්න පුළුවන්ද කියන එක. ඔව් මම කැමති මේ කැමෙලියා මේ උත්කර්ෂයට නැංවීමේ තව ටිකක් ජීවත් වෙන්න මම කැමතියි. මට ලෝබයි එකෙන් අයින් වෙන්න. සහ මම මේ සාමාන්‍යයෙන් දැන් සඳලි සමහර මන් දන්නේ වේද කියලා මේවැ එන සමහර චරිතවල නම් පවා මට දැන් අමතකයි. ඇත්තම කතාව ඒකයි. මේ සේපාලගේ නම සමහරලාට මම මගේ මහත්තයාගෙන් අහන වෙලාවල් තියෙනවා අර අරයාගේ නම මොකද්ද කියලා. ඒක මම ඊටමත් වේගෙන් අමතක කරනවා. කැමෙලියා තාම මට අමතක වෙලා නැහැ. මම ඊළඟ නිර්මාණයට යන්න නම් මම කැමෙලියා ටිකක් අමතක වෙනකන් ඉන්න ඕනේ. ඊට පස්සේ මගේ නිර්මාණයක් එයි. හැබැයි මම ටිකක් හිමින් ලියන්නේ. නමුත් ඉක්මනට නිර්මාණයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අවසාන වශයෙන් අපි දැනගන්න කැමති ඔබට ලැබෙන පාඨක ප්‍රතිචාර ගැන. ඔබේ අදහස. ඉතාමත් ඉහළයි. ඇත්තටම මොකද දැන් මම ඕක දකින්නේ සඳලී මට
දවස් දිනකට ඇමතුම් කොහොමද 2-3ක්වත් අවම වශයෙන් එනවා. අද උදෙත් එක ඇමතුමක් ආවා මකරානන්දෙන් බලලා. මේ මම දකින්නේ මේවා මේ සමාජයට අපි කරන ලිට්මස් පරීක්ෂණ විදිහට මම දකින්නේ. ඒ කියන්නේ අපේ ඕනම කතුවරගේ කතුවරයෙකුගේ සාහිත්‍ය කෘතියක් සමාජගත වෙනවා කියන එකනේ අපිට ඒකෙන් අදහස් වෙන්නේ. පාඨක ප්‍රතිචාර වලින් අදහස් වෙන්නේ. එතකොට ඒක විතර සතුටක් මම හිතන්නේ ලේඛකයෙකුට අපිට නැහැ. මොකද අපි දන්නවා දැන් වේදිකාවක නම් රංගන ශිල්පිනියෙකුට එවල මේ මොහොතේම ලැබෙනවා මේ ඔඩියන්ස් එකෙන් ප්‍රතිචාර. එතකොට නළුවෙකුට නිළියකට පාරේ යනකොට හම්බ වෙනවා ප්‍රතිචාර. නමුත් අපිට එහෙම නෑ. අපි සමහරලාට අපි පාරේ ගියත් අපිව දන්නේ නෑ කවුරුත්. පොත දන්නවා වුණාට අපිව පෞද්ගලිකව දන්නේ නෑ, දැකලා නෑ. ඒක නිසා මම හිතන්නේ මේ පාඨක ප්‍රතිචාරය තාම වැදගත්. මම ඊටමත් උණුසුම් වන්දමින් එය විඳින්නවා සහ ඒකට වාසනාවන්ත වෙච්ච ලේඛිකාවක්. ඔබ ඉස්මතු කරපු එක දෙයක් තමයි අර කතුවරුන්ව දකින්නේ පොතෙන්නේ අඳුරගන්නේ ඒ එකට පිළියමක් විදිහට තමයි සරසවි අපිත් හිතුවේ මේ වගේ වැඩසටහනක් කරන්න. ඉතින් අපි ඔබ ගෙන්වා ගත්තෙත් ඔබ විශාල කාර්යබහුල මොහොතක අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා මේ වැඩසටහනට පැමිණියාට. බෙහෙවින්ම ස්තුතියි. ස්තුතියි සමලේ අයබාන්.